ජනප්‍රිය නිලි වෝල්ගා කල්පනීගෙන් වෙන්නු. ජනප්‍රිය නළු හර්ෂ බෙත්මගේ මේ වන විට විවාහ වී සිටින්නේ සුරූපි අරුණි නදීෂානි සමගයි. හර්ෂන පසුගිය දිනක පුවත්පත් සාකච්ඡාවකට එක්වමින් වෝල්ගාගෙන් වෙන්වීමට හේතුව මෙසේ පවසා සිටියා. ගැහැණියක් වුණාම ඉන්න තැන පිරිසිදුර තියාගන්න ඕන, විශේෂයෙන්ම මුළු තැන්ගේ. ගෙදරක් ලස්සන තිබුණොත් තමයි ඒ ගෙදර ජීවත් වෙන්න ආසාවක් ඇති වෙන්නේ. මට මහලොකුවට යාන වාහන මිල මුදල් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මට ඕනේ මොනවා හරි කාලා ඇඳලා සරල ජීවිතයක් ගත කරන්න. ඉදිරියේදී උතුම් මාපිය පදවියට පාතබීමට සැරසෙන හර්ෂන්ට සහ අරුණිට සුබ අනාගතයක් වේවායි අප ප්‍රාර්ථනා කරමු. සියලුම තොරතුරු අන්තර්ජාලයෙන් උපුටා ගන්නා ලදී. එහෙමනම් යාළුවනේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.